දැන් අපි ජෙට්පැක් එක තියෙන තැනට මේ පුංචි පිරිමි ළමයට යන්න උදව් කරමු. අපි මේක හදන විදිහ දැන් දන්නවා. මතකනේ අපි සබ්මැරීන් එක මලු ගාවටම අරගෙන යන්න වැඩසටහනක් හැදුවා. ඒ විදිහටම up arrow key එක press කරාම ඉහළට යන්නත්, down arrow key එක press කරාම පහළට යන්නත්, right හා left arrow keys press කරාම පිළිවෙලින් දකුණට හා වමට යන්නත් මේ වැඩසටහන හදමු. up arrow key එක press කළ විට ළමයා පික්සල් 10ක් උතුරට නැත්නම් ඉහළට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. අපි ඒ විධානය හදමු. අපි මුලින්ම events click කරමු. දැන් when up press block එක drag කරලා workspace එකෙන් තියමු. ඊළඟට මම sprites click කරා. දැන් මම move sprite 10 pixels north block එක drag කරලා when up press block එක පහළට තියනවා. ඊට පස්සේ මේ පුංචි තලේ click කරලා ළමයාගේ sprite එක මත click කරා. අපි up arrow key එක press කළ විට ළමයා කොපමණ උතුරට ගමන් කළ යුතුද? අපි මේ ලිමිට් එක pixels 10ක් විදිහට තියමු. ඔන්න දැන් හරි. අපි up arrow key එක press කරාම pixels 10ක් උතුරට ගමන් කරන්න කියන විධානය හදලා ඉවරයි. එහෙනම් මට කියන්න මේ දකුණට තියෙන ඊතලය නැත්තම් අපි කියන right arrow key එක press කළ විට සිදුවන දේ. ඔව්. ළමයා දකුණට ගමන් කළ යුතුයි. ඒ කියන්නේ නැගෙනහිර දිශාවට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. අපි මුලින්ම events click කරමු. දැන් මේ when up pressed block එක drag කරලා workspace එකෙන් තියමු. දැන් right arrow key එක press කළ විට සිදුවන දේ නිර්මාණය කරන නිසා up කියන වචනය ළඟ තියෙන පුංචි ඊතලේ click කරලා අපි right තෝරමු. ඊළඟට sprites කියන වචනය මත click කරන්න. දැන් අපි මේ move sprite 10 pixels north block එක when right pressed block එක පහළට drag කරනවා. ඉන්පසු මේ පුංචි ඊතලේ මත click කරලා ලැබෙන sprites වලින් නිවැරදි sprite එක වන ළමයා තෝරන්න. කලින් මම කිව්වා right arrow key click කළ විට නැගෙනහිරට ගමන් කරන්න අවශ්‍යයි කියලා. එහෙනම් මම මේ පුංචි ඊතලේ උඩ click කරලා දිශාව east ලෙස වෙනස් කරගන්නවා. දැන් අපි බලමු මේ පහළට තියෙන ඊතලය. නැත්නම් අපි කියන down arrow key press කළ විට සිදුවෙන දේ. ළමයා පහළට ගමන් කරන්න අවශ්‍යයි. ඉහළට යන විට උතුර north නම් පහළට යන විට දකුණ south වෙන්න අවශ්‍ය වෙනවා. අපි මුලින්ම events click කරමු. දැන් මේ when up pressed block එක drag කරලා workspace එකෙන් තියමු. දැන් down arrow key එක press කළ විට සිදුවන දේ නිර්මාණය කරන නිසා up කියන වචනය ළඟ තියෙන පුංචි ඊතලේ click කරලා අපි down තෝරමු. ඊළඟට sprites කියන වචනය මත click කරන්න. දැන් අපි මේ move sprite 10 pixels north block එක when down pressed block එක පහළට drag කරනවා. ඉන්පසු මේ ඊතලය මත click කරලා මේ ලැබෙන sprites වලින් නිවැරදි sprite එක තෝරන්න. අපි කලින් වගේම මෙතනත් pixels ගන්නන 10 විදියට තියමු. දිශාව south විදිහට මාරු කරන්න. හරි. එහෙනම් දැන් අපි වමට යන ඊතලය left arrow key press කළ විට සිදුවෙන දේ බලමු. දකුණට යනකොට නැගෙනහිර east නම් වමට යන විට බටහිර west වෙන්න අවශ්‍ය වෙනවා. අපි මුලින්ම events click කරමු. දැන් මේ when up press block එක drag කරලා workspace එකෙන් තියමු. දැන් left arrow key එක press කළ විට සිදුවන දේ නිර්මාණය කරන නිසා මේ up කියන වචනය ළඟ තියෙන පුංචි ඊතලේ click කරලා අපි left තෝරමු. ඊළඟට sprites කියන වචනය මත click කරන්න.
දැන් අපි මේ move sprite 10 pixels north block එක when left pressed block එක පහළට drag කරනවා. ඉන්පසු මේ ඊතලය මත ක්ලික් කරලා ලැබෙන sprites වලින් නිවැරදි sprite එක තෝරන්න. කලින් මම කිව්වා left arrow key press කළ විට බටහිරට ගමන් කරන්න අවශ්‍යයි කියලා. එහෙනම් මම මේ පුංචි ඊතලය උඩ ක්ලික් කරලා දිශාව වෙස්ට් ලෙස වෙනස් කරනවා. ඔන්න ඔය විදිහට අපි මේ ළමයා ඉහළට පහළට දකුණට වමට ගමන් කරවන විධාන නිර්මාණය කරා.